මේ හැම ස්ට්‍රැටජි එකම වැඩ කරන්නේ සම්භාවිතාවය එක්ක. ඉතින් ඒ නිසා සම්භාවිතාවය එක්ක තමයි අපි මේ ගේම් එක ගහගෙන යන්නේ. රයිට්, ඔයාලට පේන්නේ නැති බ්ලැක් ආවේ. එතකොට 52,500. රයිට්. ආයුබෝවන් හැමෝටම. අද අපි අරන් ආවේ රූලට් වලට හරියන අලුත් ස්ට්‍රැටජි එකක්. ඉතින් මේ ස්ට්‍රැටජි අනිවාර්යෙන් වැඩ කරන ඔයාත් ෆලෝ කරලා බලන්න. ගොඩක් දෙනා ඉල්ලුවා රූලට් වලට හරියන ස්ට්‍රැටජි එකක් ඉක්මනින් අරන් එන්න කියලා. ඒ නිසා තමයි අද අපි රූලට් වලට අලුත් ස්ට්‍රැටජි එකක් අරන් ආවේ. රයිට්. අපි බලමු රූලට් වලට හරියන ස්ට්‍රැටජි එක කොහොමද ප්ලේ කරන්නේ කියලා. ඔයාලා හැමෝම දන්න රූලට් හොයාගන්නේ කොහොමද කියලා ගේම්ස් ටැබ් එකට යන්න. ගේම්ස් ටැබ් එකට ගියාට පස්සේ ඔයාට යටම තියෙනවා රූලට් කියලා. රයිට්. ඔයාට යටටම යනකොට හොයාගන්න පුළුවන්. මේ අදර් ගේම්ස් කියන ටැබ් එකේ තියෙනවා ඇෆ්‍රිකන් රූලට් කියලා. මෙන්න මේක තමයි ඔයා තෝරගන්න ඕනේ. රයිට්. ඒත් එක්කම මුලින්ම කියන්න ඕනේ මේ ස්ට්‍රැටජි ගොඩාක් දුරට වැඩ කරන්නේ 888 ස්ටාර්ස් කියන ප්ලැට්ෆෝම් එකට විතරයි. මේ ස්ට්‍රැටජි 1S bet වලට මෙල්බෙට් වලට වගේ වැඩ කරන්නේ නැහැ. ඒ නිසා ඔයා අනිවාර්යයෙන්ම 888 ස්ටාර්ස් ඇකවුන්ට් එකක් ක්‍රියේට් කරගන්න. මේ වෙනකොට ඇකවුන්ට් එකක් තියෙනවා නම් ඒ ඇකවුන්ට් එක ගොඩාක් දුරට ට්‍රැක් වෙලා ට්‍රේස් වෙලා තියෙන්න පුළුවන්. ඒ නිසා අලුත් ඇකවුන්ට් එකක් ක්‍රියේට් කරගන්න. ඒ වගේම මේ ප්‍රීමියම් ප්‍රොමෝ කෝඩ් එකත් පාවිච්චි කරන්න. ඔයාලා මේ ප්‍රීමියම් ප්‍රොමෝ කෝඩ් එක පාවිච්චි කරන්නේ ගොඩාක් බෙනිෆිට් තියෙනවා. එකක් තමයි ඔයා ඩිපොසිට් කරන මුදල වගේ ඔයාට 100% ඩිපොසිට් බෝනස් එකක් හම්බ වෙනවා. ඒ කියන්නේ ඔයා රුපියල් 1000ක් දැම්මොත් ඔයාට තව රුපියල් 1000ක් බෝනස් මුදලකුත් හම්බ වෙනවා. ඔයාගේ මේන් ඇකවුන්ට් බැලන්ස් එක රිස්ක් එකේ නොදා ඔයාට බෝනස් මුදලින් බෙට් කරලා ඒකත් වින් කරොත් ඔයාට විත්ඩ්‍රෝ ගන්න හැකියාවක් තියෙනවා. රයිට්. ඒ වගේම තමයි අනිවාර්යයෙන්ම ඔයා ඔරිජිනල් ලින්ක් එකෙන් රෙජිස්ටර් වෙන්න. මොකද Google ගියොත් Google search කරලා ගියොත් එහෙම ගොඩාක් ෆේක් ප්ලැට්ෆෝම් තියෙනවා. ඔයා මේ වගේ එකට හමු වුණොත් එහෙම ඔයා ඩිපොසිට් කරන සල්ලි පවා ඔයාට නැති වෙන්න පුළුවන්. මොකද ඔයා වැරදි වෙබ්සයිට් එකට රෙජිස්ටර් වුණොත්. ඒ නිසා අනිවාර්යයෙන්ම ඔරිජිනල් ලින්ක් එකෙන් රෙජිස්ටර් වෙන්න. ඔරිජිනල් ලින්ක් එක ගන්න අවශ්‍ය නම් පල්ලෙහා පළවෙනි කමෙන්ට් එකේ තියෙනවා ලින්ක් එකක් දාලා ඔයා ලින්ක් එක ක්ලික් කරාම Telegram group එකට තමයි ජොයින් වෙන්නේ. Telegram group එකෙන් ඔයාට ඔටෝමැටිකලි රෙජිස්ටර් වෙන්න ඔරිජිනල් ලින්ක් එක හම්බ වෙනවා. ඔයා ඒ ඔරිජිනල් ලින්ක් එකෙන් ඇකවුන්ට් එකක් ක්‍රියේට් කරගන්න. ඒ වගේම තමයි ඔයාගේ ඩිපොසිට් ප්‍රශ්නයක් වුණොත්, විත්ඩ්‍රෝවල් ප්‍රශ්නයක් වුණොත්, මොනවා හරි ප්‍රශ්නයක් වුණොත් ඔයාට මාව පර්සනල් කන්ටැක්ට් කරගන්න පුළුවන්කම හම්බ වෙනවා. ඔයා මේ ප්‍රීමියම් ප්‍රොමෝ කෝඩ් එක පාවිච්චි කරලා රෙජිස්ටර් වෙලා තිබ්බොත්. ඒ වගේම Telegram group එකට අනිවාර්යයෙන්ම ජොයින් වෙන්න. Telegram group එක හරහා තමයි ඔයාට මාව කන්ටැක්ට් කරගන්න පුළුවන් වෙන්නේ. ඒ ටික තමයි ඔයාලට කියන්න ඕනේ. අලුත් කෙනෙක් ඉන්නවා නම් තමයි මේ දේවල් ටික කිව්වේ. පරණ අය නම් දන්නවා. රයිට්. මේ ගේම් එක ප්ලේ කරනවා නම් ඔයා ඉස්සෙල්ලම කරන්න ඕනේ ඔයාගේ බැලන්ස් එක හදාගන්න. ඔයාගේ ඇකවුන්ට් බැලන්ස් එකෙන් 20%ක් වගේ තමයි ඔයා රිස්ක් කරන්න ඕනේ. ඒ කියන්නේ ඔයාගේ ඇකවුන්ට් බැලන්ස් එක රුපියල් ලක්ෂයක් තියෙනවා නම් ඔයා ඒකෙන් රිස්ක් කරන්න ඕනේ 20%යි. ඒ කියන්නේ රුපියල් 20000යි. රයිට්. මගේ ඇකවුන්ට් බැලන්ස් එක ලක්ෂ 8ක් තියෙන හින්දා මම එක බෙට් එකක් රුපියල් 2000ක් වගේ තමයි දාන්නේ. ඊට පස්සේ ඔයා මෙතනින් තෝරගන්න ඕන කළු පාට. රයිට්. ඔයාට මේ කළු පාට තියෙන ඕනම අංකයක් තෝරගන්න පුළුවන්. මේ ස්ට්‍රැටජි වැඩ කරන්නේ බ්ලැක් හෝ රෙඩ් මේ දෙකෙන් එකක්. අපි තෝරගන්නේ මේ වෙලාවේ බ්ලැක් කියන එක. මෙහෙම අංකයක් තෝරගත්තොත් ඔයා මේ අංකේ තමයි අංකේ වැටෙන්න ඕනේ. එහෙම වුණොත් ඔයාට ගොඩාක් ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. ඒ නිසා අංකයක් නෙමෙයි ඔයා සිලෙක්ට් කරන්න ඕනේ. ඔයා සිලෙක්ට් කරන්න ඕනේ මේ බ්ලැක් කියන එක. රයිට්. මෙහෙම අංකයක් ඔයා බ්ලැක් නේ කියලා මේ අංකයක් සිලෙක්ට් කරොත් එහෙම මේ ස්ට්‍රැටජි වැඩ කරන්නේ නැහැ. ඒ නිසා ඔයා සිලෙක්ට් කරන්න ඕනේ මෙන්න මේ බ්ලැක් කියන එක. රයිට්. මේ බ්ලැක් කියන එක සිලෙක්ට් කරලා බලමු පිස්ට් එකක් දාලා. රුපියල් 2000ක් නෑ මං 20000ක් දාන්නකෝ මුලින්ම. මං 20000ක් දාලා බලමු ප්ලේ කරලා. හරි බ්ලැක් අංකයක් ආවොත් මම වින්. රයිට් බලමු. නෑ රෙඩ් අංකයක් තමයි ආවේ. රයිට් මෙහෙම ආවොත් එහෙම ආයිත් ඔයා කරන්න ඕනේ ස්ටේක් එක පොඩි ගානකින් වෙනස් කරලා දැන් මං 20000ක් දැම්මේ. මෙතන මං දැන් 25000ක් වගේ තමයි දාන්නේ. රයිට් එහෙම ස්ටේක් එක පොඩ්ඩක් වැඩි කරලා ආයි දාන්න ඕනේ බ්ලැක්ම තමයි. ඔයා වෙනස් කරන්නේ නෑ. දැන් රෙඩ් නේ ආවේ කියලා ආයි පාරක් ඔයා රෙඩ් වලට දාන්නේ නෑ. බ්ලැක්ම තමයි දාන්නේ. ඔයා මුලින් තෝරගන්න එකම තමයි එක දිගට කරගෙන යන්න ඕනේ. රයිට් බලමු මේක. මේ හැම ස්ට්‍රැටජි එකක්ම වැඩ කරන්නේ සම්භාවිතාවය එක්ක. ඉතින් ඒ නිසා සම්භාවිතාවය එක්ක තමයි අපි මේ ගේම් එක ගහගෙන යන්නේ. රයිට් ඔයාලට පේන්නේ නැති බ්ලැක් ආවේ. එතකොට 52500. රයිට්. මගේ ලොස් එකත් කවර් වෙලා මේ වෙනකොට තියෙනවා. ලොස් එකත් කවර් වෙලා මට ප්‍රොෆිට් එකකුත් තියෙනවා. රයිට්. මෙහෙම තමයි මේක ප්ලේ කරගෙන යන්න ඕනේ. ඔයාට ලොකු දෙයක් නැහැ. ඔයාත් මුලින් තෝරගන්න එක තමයි දිගටම ප්ලේ කරනවා. ඔයාගේ ස්ටේක් එක වැඩි කර කර දෙගුණ කර සාමාන්‍යයෙන් දෙගුණයක්වත් කරන්න ඕනේ. දැන් 25000 මුලින් දැම්ම නම් ඊළඟ එක රුපියල් 40000 වගේ දාන්න ඕනේ. ඒ වගේ දෙගුණ කළා දෙගුණ කළා. එහෙම තමයි මේක ප්ලේ කරන් යන්න ඕනේ. ඉතින් ඔයාටත් පුළුවන් මේ විදිහට try කරලා බලන්න. අනිවාර්යයෙන්ම මේකෙන් ගේම් එකක් ගහ ගන්න යන්න පුළුවන්. මේ විදිහට try කරන්න. ඒ වගේම මේ ප්‍රීමියම් ප්‍රොමෝ කෝඩ් එක පාවිච්චි කරන ප්‍රීමියම් ප්‍රොමෝ කෝඩ් එක පාවිච්චි කරන එකෙන් ඔයාලා විනින් චාන්සස් වැඩි කරගන්න පුළුවන් වගේම මගේ ප්‍රීමියම් සපෝට් එකත් ඔයාලට ගන්න පුළුවන්. ඒ වගේම ඔරිජිනල් ලින්ක් එකෙන් රෙජිස්ටර් වෙන්න පල්ලෙහා පළවෙනි කමෙන්ට් එකේ දාලා තියෙන Telegram group එක ඔයා ඒකට ජොයින් වෙන්න. ජොයින් වෙලා ඔයාට ඇකවුන්ට් එකක් අලුතෙන් ක්‍රියේට් කරගන්න පුළුවන් 888 stars account එකක්. ඒ වගේම චැනල් එක අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න මේ වගේ වීඩියෝ අපි ඉස්සරහට අරන් එන්න. රයිට්. එහෙනම් හැමෝටම සුබ දවසක්.